මේ විඩියෝ එකේ නේද මම කතා කරන්න යන්නේ මගේ database management system subject එකේ question set වල 24 වෙනි question set එක. ඉතින් අපි බලමු අපිට හම්බෙලා තියෙන question set එක මොකක්ද කියලා. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන question set 24 එක. අපි බලමු පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා. Find out the details of the student who got the lowest mark in the subject of science in the second term examination and the class in which he is studying. අපිට කියනවා find out කරන්න, ඒ කියන්නේ හොයන්න කියලා details ළමයාගේ lowest mark ගත්ත science subject එකට second term එකේ. second term එකේ science subject එකට lowest mark ගත්ත ළමයාගේ details හොයන්න කියලා කියනවා. ඒ වගේම එයා ඉගෙන ගන්න ක්ලාස් එකත් අපිට මෙතනදී හොයන්න කියලා කියනවා. ඉතින් අපි යමු මේකේ කුවරික ලියා ගන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම කුවරික ලියාගත්තේ. අපිට මේකෙදි inner join, ඒ කියන්නේ join queries වගේම sub queries උත් මේකෙදි use කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මුලින්ම මම මෙතන sub query එකක් add කරගෙන තියෙනවා. ඒ කියන්නේ මම මුලින්ම හොයාගෙන තියෙනවා මෙන්න මේ science subject එක second term එකේදී science subject එකට second term එකේදී ගත්ත අඩුම ලකුණ මම මුලින්ම මෙතනදී හොයාගෙන තියෙනවා. ඉතින් ඊට පස්සේ මම හොයාගෙන තියෙනවා මෙන්න මේ science mark ඒ කියන්නේ lowest science mark එක ගත්ත ළමයාගේ index number එක මෙන්න මේ දෙවෙනි sub query එකෙන් මම මේ විදිහට හොයාගෙන තියෙනවා. ඊට පස්සේ මම මෙතන inner join කරගෙන තියෙනවා class table එක අපේ student table එකට. ඊට පස්සේ මම කියලා තියෙනවා මෙන්න මේ අපි හොයාගන්න index number එකේ, ඒ කියන්නේ ඒ index number එක අදාළ ළමයාගේ details එක මේ විදිහට අපිට හොයාගන්න කියලා තියෙනවා. ඉතින් මම මෙතන inner join කරගත්ත හින්දා class එක අපිට පුළුවන් මේ ළමයාගේ class එකත් මේ විදිහට search කරගන්න. ඉතින් මම මෙතන class එකත් මේ විදිහට select කරගන්න කියලා තියෙනවා. ඉතින් අපි මේ විදිහට execute කරගෙන බලමු. හරි. මේ තියෙන්නේ අපේ output එක. ඉතින් ඔය විදිහට තමයි මම පළවෙනි ප්‍රශ්නේ කරගත්තේ. අපි යමු question set 24 වල දෙවෙනි ප්‍රශ්නෙට. ඉතින් මේක තමයි අපිට හම්බෙලා තියෙන දෙවෙනි ප්‍රශ්නේ. අපි බලමු මොකද්ද මේකෙදි කරන් තියෙන්නේ කියලා. අපිට කියනවා arrange the marks obtained by all the students of the science subject held on 2020 3-15 in ascending order. අපිට කියනවා මෙන්න මේ 2020 තුන්වෙනි මාසේ 15 වෙනිදා පැවතිච්ච විභාගේ science subject එකේ ළමයි ගත්ත marks ටික මේ විදිහට අපිට ascending order එකට පිළිවෙලට හදන්න කියලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි මේක හදාගන්නේ. ඒ කියන්නේ අපිට 2020 3-15 තිවිච් එක්සෑම් එකේ තොරතුරු ගන්න වෙනවා. ඊට පස්සේ සයන්ස් සබ්ජෙක්ට් එක තොරතුරු ගන්න වෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා අන්තිමේදී ඒ ටික ඇසෙන්ඩින් ඕඩර් එකට හදන්න. ඉතින් අපි යමු කුවරික ලියා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම කුවරික ලියාගන්නේ. මුලින්ම මම කරගෙන තියෙනවා මෙතන සිලෙක්ට් කරන්න කියලා තියෙනවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් වල මාක් එක. ඊට පස්සේ මම කියනවා අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකකින් inner join කරගෙන තියෙනවා මම මෙතන subject table එක වගේම exam term එකත් අපේ student exam mark record කියන table එකට. ඊට පස්සේ මම where clause එකක් දාලා ලියනවා exam term එක term name date එක 2027/10ට equal වෙන. ඒ වගේම subject name එක science වලට equal වෙන. අන්තිමේදී මම කියනවා මෙන්න මේ equal එකකින් අපිට හම්බෙන output එකේ data ටික order කරන්න කියලා කියනවා මම මෙතන. මාක් ඒ කියන්නේ මෙන්න මේ අපිට හම්බෙන details වල තියෙන මාක් එක ලකුණු වල ascending order එකට මෙතනදී order කරන්න කියලා මම මෙතන කියනවා මෙන්න මේ ASC කියන මෙන්න මේ තොරතුරට අනුව, ඒ කියන්නේ මෙන්න මේ tag එක දාලා තමයි මම මෙතනදී ascending order එකට හඳුන්වන්න කියලා කියන්නේ. ඉතින් අපි බලමු execute කරගෙන අඩු එකේ ඉඳලා වැඩි පිළිවෙලට මෙන්න මේ විදිහට අපිට data ටික හම්බෙනවා. ඉතින් ඔයාලට පේනවා 45 ඉඳලා මේ විදිහට වැඩි වෙලා අන්තිමේදී 95 අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕකට තමයි අපි ascending order එකට තොරතුරු ටික ගන්නවා කියන්නේ. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ඉතින් අපි යමු අපේ තුන්වෙනි ප්‍රශ්නෙට. මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන තුන්වෙනි ප්‍රශ්නේ. අපිට කියනවා find information of all students who obtain marks between 40 and 80 in a mathematics subject of the examination held on 2027-10. ඉතින් අපිට මේ විදිහට කියනවා අපිට තොරතුරු හොයන්න කියලා මෙන්න මේ ළමයින්ගේ ඒ කියන්නේ ලකුණු රේන්ජ් එක
40 සිට 80 දක්වා මැතමැටික්ස් වලට ගත්ත මෙන්න මේ 2027යි 10 තිබ්බ එක්සෑම් එකට. ඉතින් අපිට සිලෙක්ට් කරගන්න වෙනවා 7යි 10 තිබ්බ එක්සෑම් එක. ඒ වගේම සබ්ජෙක්ට් එක මැතමැටික්ස් වලට ඉක්වල් වෙනවා. ඊට පස්සේ අපිට රේන්ජ් එකක් දීලා තියෙනවා මෙතන 40 to 80 කියලා. ඉතින් අපිට තෝරන්න තියෙන්නේ මෙන්න මේ 40 to 80 ගත්ත ළමයින්ගේ ඩීටේල්ස් ටික. ඉතින් අපි යමු අපේ කුවරික ලියා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ කුවරික ලියාගත්තේ මම මුලින්ම මෙතන දාගෙන තියෙනවා සිලෙක්ට් කරන්න කියලා අපේ ස්ටුඩන්ට් ගේ ටේබල් data ටික. ඊට පස්සේ මම කියනවා අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකෙන් තමයි සිලෙක්ට් කරන්න ඕන කියලා. ඊට පස්සේ මම ජොයින් කරගෙන තියෙනවා මෙන්න මේ විදිහට සබ්ජෙක්ට් එක්සෑම් ටර්ම් ඒ වගේම ස්ටුඩන්ට් ක්ලාස් කියන මෙන්න මේ ටේබල් ටික. ඉතින් මම මෙන්න මේ පළවෙනි තුන ජොයින් කරගෙන තියෙනවා අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකට. ඊට පස්සේ මම අන්තිමේදී ජොයින් කරගෙන තියෙනවා ක්ලාස් කියන ටේබල් එක අපේ ස්ටුඩන්ට් ගේ ටේබල් එකට. ඊට පස්සේ මම කියනවා where clause එකක් දාලා exam term date එක 2027යි 10ට equal වෙන ඒ වගේම subject name එක mathematics වලට equal වෙන අන්තිමේදී මම දාලා තියෙනවා mark record වල mark ඒ කියන්නේ ලකුණු ප්‍රමාණය between 40 and 80 කියලා මෙන්න මෙතන range එකක් දාලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි අපේ කුවරික එන්නේ. අපි එක්සිකියුට් කරගෙන බලමු. මෙන්න මේ විදිහට අපිට හම්බෙනවා 2027 වෙනි මාසේ 10 වෙනිදා මැතමැටික්ස් වලට ගත් ලකුණු 40 සිට 80 දක්වා රේන්ජ් එකේ ඒ කියන්නේ ඒ අතර ගත්ත ලකුණක් ගත්ත ළමයින්ගේ ඩීටේල්ස් ටික මේ විදිහට අපිට හම්බෙනවා. ඉතින් ওই විදිහට තමයි මම තුන්වෙනි ප්‍රශ්නෙට ආන්සර් එක ලියාගත්තේ. අපි යමු හතරවෙනි ප්‍රශ්නෙට. ඉතින් මෙන්න මේක තමයි අපිට හම්බෙලා තියෙන හතරවෙනි ප්‍රශ්නේ. ඉතින් අපිට මේකෙදි කියන්නේ arrange කරන්න කියලා මෙන්න මේ කලින් result එක. කියන්නේ අපි තුන්වෙනි ප්‍රශ්නේදී ගත්ත result එක arrange කරන්න කියනවා descending order එකට. ඉතින් ඔයාලට මතක ඇති අපි කලින් ප්‍රශ්නයකදී මෙන්න මේ දෙවෙනි ප්‍රශ්නේදී කතා කරා ascending order එකට පිළිවෙලට හැදුවේ කොහොමද කියලා. ඉතින් මේ ප්‍රශ්නේදී අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ data ටික descending order එකට පිළිවෙලට හදන්නේ කොහොමද කියලා. ඉතින් අපි යමු මේ වැඩේ කරන්න. හරි ඉතින් මෙන්න මේක තමයි අපේ හතරවෙනි ප්‍රශ්නෙට කුවරි එක. ඉතින් අපි මුලින්ම මෙතනදි කියගෙන තියෙනවා සිලෙක්ට් කරන්න කියලා ළමයාගේ ඩීටේල්ස් ටික අපේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකෙන්. මෙතන මම ඉන ජොයින් කරගෙන තියෙනවා සබ්ජෙක්ට් එක්සෑම් ඒ වගේම ස්ටුඩන්ට් කියන ටේබල් තුන සබ්ජෙක්ට් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකට. ඊට පස්සේ මම ක්ලාස් කියන ටේබල් එක ජොයින් කරගෙන තියෙනවා ස්ටුඩන්ට් කියන ටේබල් එකට. ඉතින් ඒකෙන් තමයි අපේ ළමයිගේ ඩීටේල්ස් ටික හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අන්තිමේදී මම කියලා තියෙනවා where clause එකක් දාලා exam date එක 2027යි 10ට equal වෙන ඒ වගේම subject name එක mathematics වලට equal වෙන ඒ වගේම range එක between 40 and 80 යන. ඒ කියන්නේ අපිට මේකෙදි කියුවේ කලින් අපි හොයාගත්ත ඒ කියන්නේ කලින් ප්‍රශ්නෙටම ඒ ප්‍රශ්නේ details ටිකම අපිට descending order එකට හදන්න කියලා තමයි මේ ප්‍රශ්නේදී අපිට කියන්නේ. ඉතින් මෙන්න මේ ප්‍රශ්නේ කියන්නේ කලින් කුවරියකටම මම මෙන්න මේ ටැග් අදාළ වාක්‍ය ඇඩ් කරගෙනවා. ඉතින් මේකෙදි මම කියනවා order by student exam mark record student index number DESC. ඉතින් මෙතනදී අපි කියන්නේ මෙන්න මේ අපිට එන තොරතුරු ටික ඕඩර් කරන්න කියලා descending පිළිවෙලට. ඒ කියන්නේ වැඩි එකේ සිට අඩු එක දක්වා මේ පිළිවෙලට මේ ටික arrange කරන්න කියලා මෙතනදී කියනවා. ඉතින් මේ තියෙන අපිට කලින් කුවරිකේදී ආපු output එක. ඉතින් මේකේදී ඔයාලට පේනවා ඇති index number එක තියෙන්නේ පිළිවෙලට නෙමෙයි. 3 1 8 5 2. ඉතින් මේ විදිහට පිළිවෙලට නෙමෙයි මේක තියෙන්නේ. අපි බලමු මේක මේ විදිහට descending order එකට පිළිවෙලට හදලා. ඉතින් මම execute කරගන්නවා මගේ query එක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට descending order එකට අපේ data ටික add වෙනවා. ඒ කියන්නේ වැඩි එකේ සිට අඩු එක දක්වා මේ විදිහට 8 5 3 2 1 කියලා අපේ data ටික arrange වෙනවා. ඉතින් ওই විදිහට තමයි මම question set 24 එකේ හතරවෙනි ප්‍රශ්නෙටත් ආන්සර් එක ලිව්වේ. ඉතින් ওই විදිහට තමයි මම question 24 එක complete කරේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් question set 25 එකත් එක්ක හම්බෙමු.